හැමෝටම සුබ නව වසරක් කියලා ප්‍රාර්ථනා කරනවා. ලැබුවා වූ 2026 නව වසර හැමෝටම යහපතක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් විනර් වොයිස් ස්ටුඩියෝ ප්‍රදීප් මල්ලි මගේ හොඳ යාළුවෙක් සහෝදරයෙක්. ඉතින් එයත් එක්ක අපි අලුත් වැඩක් 2026 කරන්න බලාපොරොත්තු වෙනවා. මගේ ගීතත් ඔයගොල්ලන්ට ඒ ස්ටුඩියෝ එකෙන් අහන්න පුළුවන්. ඒ වගේම ලැබුවා වූ නව වසර ශ්‍රී ලංකා වාසීන්ට ලෝක වාසීන්ට ඒ වගේම විනර් වොයිස් ස්ටුඩියෝ අහන බලන සියලුම රසික රසිකාවන්ට මගේ සින්දු අහන සියලුම රසික රසිකාවියන්ට ඉතාමත් සුබ නව වසරක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම යහපතක් වේවා, අභිවෘද්ධියක් වේවා. මම උපුල් අසංක. කුරු පාරෙන් පාසැල් ගිය මගේ සුදු නංගි, සමරු පොතේ ලියා දුන්නේ මගේ සිත සැංගි, නුඹ එන තුරු බලා හිටියේ සැම විට සැංගි, නුඹේ මුවින් කීවේ නෑ මා හට ලං වී. ගිහින් එන්න හැමෝටම ජය වේවා..